මේ දවස්වල කොල්ලෝ අතර තියෙන ට්‍රෙන්ඩි හේර් ස්ටයිල් එකක් තමයි කොණ්ඩේට හොඳ වොලියුම් එකක් තියෙනවා කියලා පෙන්නන එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ගේ කොණ්ඩේට හොඳ වොලියුම් එකක් ගන්න පුළුවන් නම් හොඳ හේර් ස්ටයිල් ඕන තරම් ඔයගොල්ලන්ට කරගන්න පුළුවන්. අන්න මේ විදිහට හොඳ වොලියුම් එකක් කොණ්ඩේට ලබා ගන්න අවශ්‍ය වෙන දෙයක් ගැන තමයි මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ. ඒ තමයි hair mousse. ඔයගොල්ලන් ආදරෙන් පිළිගන්නවා ෆැෂන් විත් දේව් YouTube channel එකට. මේ වීඩියෝ ගැන තව ඉස්සරහට කතා කරන්න කලින් ඔයගොල්ලෝ තාම ෆැෂන් විත් දේව් YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනටම subscribe button එක ඔබලා subscribe වෙන්න කියන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් මම දාන අලුත් fashion related videos ඉක්මනට බලා ගන්න. හරි එහෙනම් අපි යමු අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන topic එකට. ඒ තමයි hair mousse. hair mousse නැත්නම් මේකට hair styling foam කියලා කියනවා. මේ මූස් එක සාමාන්‍යයෙන් යූස් කරන්නේ ඔයගොල්ලන් කොණ්ඩේට වොලියුම් එකක් ලබා දෙන්න. ඒක තමයි ප්‍රධානතම අරමුණ මේ මූස් එකකින් කරන. ගර්ල්ස්ලා සැලූන් වලට ගිහිල්ලා කොණ්ඩේ හදාගනිද්දි මේ මූස් එක ඒගොල්ලන්ගේ කොණ්ඩේ ස්ටයිලින් වලට භාවිතා කරනවා. බෝයි කෙනෙක් කොහොමද මේ මූස් එක භාවිතා කරලා එයාගේ කොණ්ඩේට වොලියුම් එකක් හොඳ වොලියුම් එකක් ලබා ගන්න කියන එක තමයි අද මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න ඉන්නේ. මේ මූස් එකකින් කරගන්න පුළුවන් ප්‍රධානතම දේවල් ටික තමයි ඔයගොල්ලන් කොණ්ඩේට හොඳ වොලියුම් එකක් ලබා ගන්න එක. ඒ වගේම ඔයගොල්ලන්ට අප්‍රයිට් ස්ට්‍රෙන්ත් එකක් දෙනවා ඔයගොල්ලන් කොණ්ඩේට. අනිත් දේ තමයි කොණ්ඩේට ෂේප් එකක් හදාගන්න පුළුවන් අපි ස්ටයිල් එකක් දාද්දි. තවදුරටත් මේ මූස් එක ගැන කතා කරන්න කලින් මම කැමතියි පොඩ්ඩක් අපේ බොයිස්ලාගේ තියෙන කොණ්ඩ වර්ග එයා ටයිප්ස් ගැන කතා කරන්න. සාමාන්‍යයෙන් අපි හැමෝම අතරේ තියෙන ටයිප්ස් වර්ග 4ක් තියෙනවා. පළවෙනි වර්ගය තමයි thin hair නැත්නම් සිනිඳු කොණ්ඩ කියන්නේ. ඒ කියන්නේ ඔයගොල්ලන් කොණ්ඩේ ගොඩක් සිනිඳුයි නම් සාමාන්‍යයෙන් හේර් ස්ටයිල් එකක් කරගන්න ගියාම මොන හරි දෙයක් ප්‍රොඩක්ට් එකක් කොණ්ඩේට ගෑවහම ඩක් ගාලා කොණ්ඩේ එක පැත්තකට වැටෙනවා වගේ නම් කොණ්ඩේට වොලියුම් එකක් දෙන්න අමාරුයි වගේ නම් ඒක තමයි සිනිඳු කොණ්ඩ. ඊළඟ වර්ගය තමයි normal hair කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය කොණ්ඩ. මේවා සිනිඳුත් නැහැ, රළුත් නැහැ. ගොඩක් වෙලාවට අපිට සුලභව දකින්න පුළුවන් තියෙන්නේ මේ කොණ්ඩ වර්ගය. අනික එක තමයි wavy hair කියන්නේ. මේක සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 2ක් විතර වැවෙනකන් normal කොණ්ඩයක් විදිහට තමයි වැවෙන්නේ. හැබැයි සෙන්ටිමීටර් 2කට වඩා වැවෙනකොට ටිකක් වේවි වෙන්න ගන්නවා. අන්තිම 4 වෙනි වර්ගය තමයි curl hair කියන්නේ. curl hair එක වැවෙන්න පටන් ගන්නෙම curly විදිහට. ඒ හින්දා ඒගොල්ලන්ට තියෙන්නේ curly කොණ්ඩයක්. ඉතින් මේ මූස් එකෙන් වැඩි ප්‍රයෝජනයක් ලබා ගන්න පුළුවන් thin hair සහ normal hair තියෙන කට්ටියට. ඒකට ප්‍රධාන හේතුව තමයි සාමාන්‍යයෙන් මේ කොණ්ඩ වර්ගයේ තියෙන කට්ටියට කොණ්ඩේට වොලියුම් එකක් දෙන්න ටිකක් අමාරුයි. සාමාන්‍යයෙන් මේ වගේ කොණ්ඩ තියෙන කට්ටිය hair cream එකක් හරි hair wax එකක් හරි use කරපු ගමන් වෙන්න දේ තමයි ඉක්මනටම මේගොල්ලෝ කොණ්ඩේ පැත්තකට වැටෙනවා. මොකද hair cream hair wax කියන්නේ ගොඩක් බර දේවල්. ඔයගොල්ලන්ට අතර ගත්තාම තේරෙන්නේ නැති ඒක ගොඩක් ඝන ගොඩක් ලොකු density එකක් තියෙනවා. ඒකින්ද තමයි මේ product use කරාම අර වගේ thin normal hair තියෙන කට්ටියගේ කොණ්ඩ වැටෙන්නේ. අනිත් දේ තමයි ලංකාව කියන්නේ ඝර්ම කලාපීය රටක්. ඝර්ම කලාපීය රටක් හින්දාම සාමාන්‍ය පරිසර උෂ්ණත්වය ටිකක් වැඩි ලංකාවේ. ඉතින් ඕගොල්ලෝ සාමාන්‍යයෙන් ක්‍රීම් එකක් හරි වැක්ස් එකක් හරි යූස් කරලා බලන්න දවල් වෙනකොට ඕගොල්ලන්ගේ මූණට අර ක්‍රීම් වැක්ස් දී වෙලා මූණ පුරා ගන්න ගන්නවා. ඉතින් මෙන්න මේ කියන ප්‍රශ්න වලට හොඳ පිළිතුරක් තමයි hair mousse එක කියන්නේ. මේකේ තියෙන ලොකුම වාසිය තමයි මේ hair mousse අනිත් ප්‍රොඩක්ට් දෙකටම වඩා ගොඩක් සැහැල්ලුයි. hair mousse සාමාන්‍යයෙන් හදන්නේ synthetic resin කියන දෙයින්. hair mousse එකක් සාමාන්‍යයෙන් ඔයගලන්ට රුපියල් 900 විතර ඉඳන් ඉහළ price range එකට ඔයගලන්ට ගන්න පුළුවන්. ඉතින් විවිධ brands වල විවිධ product තියෙනවා මම හැමදාම කියනවා වගේ. ඉතින් ඔයගලන්ගේ අතේ තියෙන ගානට හොඳ product එකක් තෝරලා බලලා ගන්න. ඉතින් මේ hair mousse එක භාවිතා කරනකොට ඔයගලන්ට මේක wet කොණ්ඩේට apply කරන්නත් පුළුවන්, dry කොණ්ඩේට apply කරන්නත් පුළුවන්. එහෙනම් දැන් අපි බලමු mousse එක කොහොමද හරියට කොණ්ඩේට use කරන්නේ. මේ තියෙන ඔයාලට මාකට් එකෙන් ගන්න පුළුවන් ප්‍රොඩක්ට් දෙකක්. කලින් කිව්වා වගේම රුපියල් 800 ඉඳන් ඉහළට මේවා ගන්න තියෙනවා. මේකට ෆෝම් එකක් කියන්නේ වාතය එක්ක ක්‍රියා කරලා පෙන ගොඩක් වගේ තමයි මේක එළියට එන්නේ. ඔයාලට පේනවනේ. හරියට රැවුල කපන්න ගන්න ෂේවිං ෆෝම් එකක් වගේමයි. ඩ්‍රයි කොණ්ඩේට මේක යූස් කරනවා නම් ටිකක් වැඩියෙන් මේක ගන්න වෙනවා. ගන්න ප්‍රමාණය hair type එකමත් තමයි තීරණය වෙන්නේ. මම මේ ගත්තේ ඔයාලට පෙන්නනත් එක්ක මෙච්චර නම් ගන්න එපා. ගොඩක් ගත්තොත් කොණ්ඩේ එකට ඇලෙන්න ගන්නවා.
දැන් මේක ඩ්‍රයි කොන්ඩෙට ඇප්ලයි කරගන්න. මේක කෙලින්ම ඔයාලගේ ඩ්‍රයි කොන්ඩෙට යූස් කරන්න පුළුවන්. හරියට අපි හෙයා ක්‍රීම් එකක් හෙයා වැක්සයක් යූස් කරන විදිහටම. හැබැයි ඒ විදිහට යූස් කරාම හෙයා වොලියුම් එක වැඩි කරගන්නම් බැහැ. ඒත් හෙයා ක්‍රීම් එකක් ජෙල් එකක් වැක්සයක් වගේ ස්ටයිල් එකක් දාගන්න පුළුවන්. ඊට පස්සේ අතින් හරි පනාවක් යූස් කරලා හරි කොණ්ඩේ Taman කැමති විදිහකට කැමති ස්ටයිල් එකකට හදාගන්න පුළුවන්. කොණ්ඩේට වොලියුම් එකක් ගන්නවා නම් බ්ලෝ ඩ්‍රයි එක යූස් කරන්න වෙනවා. ඒකට මුලින්ම කොණ්ඩේ වෙට් කරගන්න ඕනේ. වතුර බේරෙන්නේ නැති ගානට ටවල් ඩ්‍රයි කරගන්න. ඔයාලටම පේනවා ඇති මේක කොච්චර ලයිට් වේට්ද කියලා. නැත්නම් කොච්චර සැහැල්ලුද කියලා. ඊට පස්සේ මූස් එක කොණ්ඩේට ඇප්ලයි කරගන්න ඕනේ. ඊට පස්සේ බ්ලෝ ඩ්‍රයි එක යූස් කරගෙන කොණ්ඩේට වොලියුම් එකක් එන විදිහට හදාගන්න. බ්ලෝ ඩ්‍රයි එකක් යූස් කරලා කොණ්ඩේ හදාගන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. කැමති නම් ඒක බලලා හොඳ අයිඩියා එකක් ගන්නත් පුළුවන්. මුසයක් පාවිච්චි කරලා මෙන්න මේ වගේ හොඳ ෆිනිෂ් එකක් ගන්න පුළුවන් ඔයගලන්ට. අන්තිමට හෙයා ස්ප්‍රේ එකක් යූස් කරලා මේ විදිහට කොණ්ඩේ Tamanට ඕන විදිහට සෙට් කරගන්න. දැන් ඔයගොල්ලෝ දන්නවා කොහොමද මූස් එකක් භාවිතා කරන්න කියලා ඔයගලන්ගේ කොණ්ඩේට හොඳ ස්ටයිල් එකක් දාගන්න හොඳ වොලියුම් එකක් කොණ්ඩේට ගන්න විදිය දැන් ඔයගොල්ලෝ දන්නවා. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි මට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්න ඕනේ. මම හිතනවා දැනන් ඉඳපු නැති දේවල් මේකෙන් දැනගන්න නැති කියලා. ඉතින් ඔයගොල්ලෝ දැනටමත් හෙයා මූස් භාවිතා කරනවා නම් ඔයගලන්ගේ අදහස් කොහොමද භාවිතා කරලා ඔයගලන්ට ලැබුණු රිසල්ට්ස් වගේ දේවල් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ ගැන ඔයගලන්ට එන අදහසුත් පහළලා කමෙන්ට් කරන්න. මම මුලින් මතක් කරා වගේ ෆැෂන් විත් දේව් YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අනිත් දේ තමයි පල්ලෙහා description එකේ දාලා තියෙනවා ෆැෂන් විත් දේව් Facebook page එකේ link එක. ඒකට ගිහිල්ලා like එකක් දාන්න අමතක කරන්න එපා. ඒතකොට ඔයගොල්ලන්ට Facebook එක හරහාත් මගේ videos ගැන ඉක්මනටම දැනගන්න පුළුවන්. එහෙනම් තවත් මේ වගේ fashion related video එකකින් ඔයගොල්ලන් ඉක්මනට හමු වෙන අදහසින් මම දැනට ඔයගොල්ලන්ගෙන් සමු ගන්නවා. ඔයගොල්ලන්ට good luck.